අද ගෙඩි බිත්තර එක්ක හින්දපු තක්කාලි හොද්දක් හදමු. ලුණු දාපු උතුරන වතුරේ බිත්තර ටික විනාඩි 12ක් තම්බගෙන ඊළඟට විනාඩි 5ක් ගොල් වතුරේ තියලයි මම තුවාල නොවෙන්න බිත්තර සුද්ධ කරේ. ඔයාටත් පුළුවන් තම්බගත්ත බිත්තර වලට කැමති නම් මේ වගේ පොඩි කැපුම් ටිකක් එකතු කරන්න. ඊළඟට කාකුඩුයි මිරිස් කුඩුයි තෙලේ බැදෙන්න ඇරලා ඒකටම මගේ බිත්තර ටිකත් එකතු කරලා ලාවට බැදගත්තා. දැන් බිත්තර බෙදගත්ත තෙලටම හීනියට කපාගත්ත රම්ප කරපිංච ඉඟුරු සුදුලුණු එක්ක ලූණු එකතු කරා. ලූණු වල අමු සුවඳ ගියාට පස්සේ ලූණු වගේ දෙගුණයක් මම තක්කාලි එකතු කරනවා. ලිපේ ගින්දර ගොඩාක් වැඩි කරගන්න නැතුව තක්කාලි ලූණු ටික හොඳට මැලවෙන්න දෙන්න. ඒ මැලවුණාට පස්සේ මිරිස් කුඩු, බෙදපු මිරිස් කුඩු, ගම්මිරිස් මම එකතු කරා. 3-5 එකතු කරාට පස්සේ තෙලේ ටිකක් මැලවෙන්න දෙන්න. ඊළඟට වතුර රසායන ලුණු එකතු කරලා කලින් තම්බගත්ත බිත්තර මම එකතු කරනවා. කලින් මම තම්බගත්තු බිත්තරේට පොඩි කැපුම් එකතු කරේ හොද්ද හිඳෙනකොට බිත්තරෙත් හොඳට සීසන් වෙන්න. ඔයා මේක පාන් කන්න වගේ හදනවා නම් ඔයාට පුළුවන් පොල් කිරි මිටක් එකතු කරන්න. එහෙම නැතුව හිඳනවා නම් පොල් කිරි එකතු කරන්න ඕනෙම නැහැ. දැන් රස බලන වෙලාව. වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න ගමන් ෂෙයා කරන්න අමතක කරන්න එපා. රස බැලුවොතින් රස මටත් කියන්න. ගිහින් එන්න සුබ දවසක්.